ස්වාමීන් වහන්සේව ඉතා ගෞරව පෙරදරිව මෙලෙස ශාලාවට කැඳවාගෙන එමු. සාදු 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 ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස රත්නසාරති සත්තා දේව මනුස්සාන බුද්ධෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සාන බුද්ධෝ භගවාති ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස අපගේ ආරාධනාව පිළිගෙන මෙහි වැඩම කළ කිරම සුමංගල ස්වාමින් වහන්සේගෙන් අවසරයි. වසර 15කට ආසන්න කාලයක් වසරක් පාසා වෙරබි ශ්‍රී ලාංකික සංස්කෘතික පදනම සහ වෙරබි සිංහල භාෂා පාසල එක්ව සංවිධානය කරන ධර්මදේශනාව පොසොන් බැතිකි සරණිය සහ පොසොන් දන්සරට සහභාගී වූ ආරාධිත අමුත්තන් ඇතුළු ඔබ සියලු දෙනාම අප විසින් ඉතා ආදරෙන් පිළිගන්නවා. ස්තුතියි. A very warm welcome to all of you on this special Poson event organised by the Sri Lankan Cultural Foundation of Werribee. Today we remember how Mahindu Theharo brought Buddhism to Sri Lanka, teaching us kindness, peace and wisdom. This Poson Bana is a time for us to listen to the Dhamma and calm our minds and practice kindness in our daily lives. And after, we'll celebrate together with the Battigi and the Dansala. We're so happy to have our special guest here with us today and every single one of you who have joined us for this blissful event. Thank you all for coming. Patra gachantu devata saddhammang muni rajatsa sunantu sakka mokkadang ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස අභිඤ්ඤයං අභිඤ්ඤාතං භාවිතබ්බං ච භාවිතං පහතබ්බං පහිනං මේ තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මනති. ශ්‍රද්ධා සම්පන්න කාරුණික පින්නතුනි, අද වෙරබි සංස්කෘතික සංවිධානය නේද පදනම විසින් සිද්ධ කරන වැඩසටහන පොසොන්ද වෙසක්ද? වෙසක් පොසොන් වැඩසටහන වෙනුවෙන් භක්ති ගීත වැඩසටහනත් එක්කම සිද්ධ කරන පින්කම. යද උදේ ස්කට් එකේ
ආය සංවිධානයේ තිබුණේ නේද? ඉතින් එදත් අපේ වෙසක් වැඩසටහනේ එක දිනයක් ස්කැට් සංවිධානය, තව දිනයක් වෙරවි සංස්කෘතික පදනම. ඉතින් දෙකටම ස්තුති කරන්න එක දවසෙම ලැබීමත් හරි හොඳයි. ඒකත් මේ අද දවස තුලම මයි මාසෙ ඉවර වෙන්න ඉස්සෙල්ලා ඒ දවසේදීම කරන්න ලැබීම හොඳ දෙයක්. ඉතින් මේ විශේෂයෙන්ම එදා තාම අලංකාරවත් වැතිගී ගායනය සිද්ධ කළා බොහොම සංවිධානාත්මකව. ඉතින් පාරමිතා බෞද්ධ විහාරස්ථානයේ ගරු කටයුතු විහාරාධිපති අතිපූජනීය පුණ්‍යරතන හාමුදුරන් වහන්සේ, ඒ වගේමයි බටහිර වික්ටෝරියානු ශ්‍රී ලංකා බෞද්ධ සංගමේ ස්තුතිය පුණ්‍යානුමෝදනාව මේ වෙලාවේ සිද්ධ කරනවා. ඊළඟට අද මේ සංස්කෘතික පදනමේ වැඩසටහන. මේක හරි වටිනා දෙයක්. මේ පුංචි දරුදැරියන්ට සංස්කෘතිය පවරා දෙන්න අපි ඔක්කොම දරන උත්සාහය. මොකද හෙට දවසේදී ඕනි කවුද? සංස්කෘතික මිනිසෙක්. හිතන්නකෝ හෙට අද හවස announce කරන ඕස්ට්‍රේලියානු රජය හෙට ඉඳලා දවස් 3ක් ඕස්ට්‍රේලියාවේ නීති තියෙන ඒවා එකවක්වත් ක්‍රියාත්මක කරන්නේ නැහැ. දවස් 3ක් ඕනේ පැය 24ක් කියමු. කිසිම නීතියක් කිසිවෙකුටත් බලපාන්නේ නැහැ. කිසිම පොලිසිය හමුදාවක් කිසි කෙනෙක් නැහැ. මොකවත්ම කිසිම කෙනෙකුට කිසිම බලපෑමක් නැහැ. Tamanට කැමති දේවල් පැය 24ක් දෙනවා ඕන එකක් කරන්න පුළුවන් වගේ එකක් වුත් මොනවා වෙයිද? මොනවා කරගෙනද? මොකවත් නීති රීති නැහැ. පාරේ යන ක්‍රම, කතා කරන ක්‍රම, වෙන රටේ කිසිම දෙයක් නැහැ. මිනිස්සු මොනවා කරයිද? හිතන්න පුළුවන්ද? මෙහි ටිකක් වෙනස් වෙයි. ලංකාවට එහෙම එකක් දැම්මම මොනවා වෙයිද? පැය 24ක් දෙනවා. තමන් යමක් කැමතිද? ලංකාවේ කියලා නෑ, මෙහෙත් එහෙම තමයි. යම් තමන්ට කැමැත්තක් තියනවාද ඒ දේ කරගන්න. අර බුදුරජාන් වහන්සේ පිරිනොම් පාප වෙලාවේ සුභද්‍ර භික්ෂුව කිව්වා වගේ යමක් කැමති දේ කරන්න, යමක් අකමැති දේ නොකර ඉන්න කියන වගේ අදහසක් කිව්වොත් ඔබේ කැමැත්තට ඕන දෙයකට ඉඩ දෙනවා. හිතා ගන්න බැරි වෙයි. ඒ වගේ තැනකදී මිනිස්සු පාලනය කරන ධර්ම දෙක තමයි සංස්කෘතියෙන් හදන්නේ. ඒක නිසා සංස්කෘතික මිනිසෙක් නේද? නිර්මාණය කරගන්න ඔබ කරන කැපවීම. පන්සලත් එහෙමයි. පාසලත් එහෙමයි. අම්මා තාත්තත් එහෙමයි. අපි ඔක්කොම එක කටයුත්තක් කරන්න. ඒක පළමුව අගය කරනවා මේ ධර්ම දේශනාව කරගෙන යන්න එපා ඉක්මනට. ඊගාවට මේ දවස් 2-3කට ඉස්සෙල්ලා උදේ දානේ අරගෙන ආවා කෙනෙක්. උදේ හරි දවල් හරි ඇවිල්ලා මේ බුද්ධ පූජාව සූදානම් කරනකොට මේ මට කිව්වා, හාමුදුරුවනේ අපේ පවුලත් බෞද්ධ නෙමෙයි ක්‍රිස්තියානි, මහත්තයාගේ පවුලත් බෞද්ධ නෙමෙයි ක්‍රිස්තියානි, අපි දෙකොල්ලම බෞද්ධ නෙමෙයි, මේ චාරිත්‍ර අපි දන්නේ නැහැ, වරදී කියලා බයේ මේ කරන්නේ කියලා. මං කොයි කරන ක්‍රමයට කරන්න ප්‍රශ්නයක් නැහැ, කිසි ගැටලුවක් නැහැ කියලා. ඊට පස්සේ මම බණ කියනකොට මම කිව්වා මගේ තියෙන බෞද්ධකම මම පැත්තකින් තියන්නම්. මම බෞද්ධ කියන එක මම පැත්තකින් තියනවා. ඔබතුමයි තුමියයි ක්‍රිස්තියානි කියන එක පැත්තකින් තියන්න.
අපි දෙගොල්ලම දෙක පැත්තකින් තියලා මොනවා කරමුද? අපි පොඩි කාරණා ටිකක් කතා කරමු. ඒක අපිට අදාළ නම් අපි දෙගොල්ලම බාරගමු අපිට ගැලපෙනවා නම්. බාර ගන්න නැත්තම් ප්‍රශ්නයක් නැහැනේ. මම ඉතින් අහුවා බුදුරජාණන් වහන්සේ බෞද්ධද කියලා. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ක්‍රිස්තියානිද කියලා. ඇත්තටම බුදුරජාණන් වහන්සේ බෞද්ධද? ඒක නිසා මොකක්ද? මේ දහම ලෝකය තුල යම් සදාචාරාත්මකව සකස් වෙන්න ඒ සදාචාරාත්මකව සකස් වීම තුල ලෝකෝත්තර විමුක්තියක් හදා ගන්නත් ඕකට මොන නම දැම්මත් කමන්නේ මොන නම දැම්මත් කමන්නේ මොකද්ද? ලෝකයේ තුල සදාචාරාත්මක වීමයි ලෝකෝත්තර සුවයක් හදා ගැනීමයි. එහෙමත් නැත්නම් කිව්වොත් මේ අවස්ථාව මේ මොහොත හොඳින් ඉන්න. අනිච්චරයි. මේ අවස්ථාව මේ මොහොත සතුටින් ඉන්න. බුදුදහම කියලා දෙන්නේ ඒක. මේ අවස්ථාව සකස් කරගන්න. අතීතයක් ගැන හිත දුක් වෙන්න එපා. අනාගතයක් ගැන හිත ප්‍රශ්න වල දා ගන්න එපා. අතීතං නානුසෝචෙන්ති නප්පජප්පාමි නාගතං පච්චුප්පන්නේන යාපින්. මේ වෙලාව මේ මොහොත මේ තප්පරය ගැට ගහන්න නැතුව ඉන්න කොයාටවත්. ඔන්න ඔය කාරණේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ඔකාත් මොකක්ද? ඔන්න ඔය ක්‍රමයට සූදානම් වෙමු කියලා ඉතින් මට තේරෙන විදිහට ධර්මයේ ටිකක් කතා කළා. මං කිව්වා මේවා බෞද්ධත් නෙමෙයි ක්‍රිස්තියානිත් නෙමෙයි, බලමු අපි කාටත් මේක ප්‍රයෝජනවත්ද කියලා. ඉතින් ගොඩක් කතා කරගෙන ඉඳලා ගියා. ඉතින් ඒක නිසා මේ හැම එකකම අපේ අදහස මොකක්ද? යහපත් මිනිසෙකු නිර්මාණය කිරීම. යහපත් මිනිසෙකු සත්පුරුෂයෙකු නේද? සත්පුරුෂ ධර්මනේ අපිට තියෙන්නේ. ඉතින් ඒකින්ද ඒ පිළිබඳව අරමුණු කරගෙන තමයි මේ සංස්කෘතික පදනම සංවිධානය කරන්නේ. කෙටියෙන් ධර්මකාරණා කීපයක් කතා කරන්න ඕනේ. මම මාත්‍රිකා කළේ අභිඤ්ඤේයං අභිඤ්ඤාතං භාවිතබ්බංච භාවිතං පහතබ්බං පහීනම් මේ තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මණ. මේ ගාථාව සූත්‍ර ගණනාවක තියෙනවා. සූත්‍ර ගණනාවක තියෙනවා. මේ බ්‍රහ්මායු කියලා සූත්‍රයක් තියෙනවා. ඒක පදනම් කරගෙන තමයි මම මේ අද බණ කියන්න හිතුවේ. බ්‍රහ්මායු සූත්‍රයේ මේ අවුරුදු 120ක් වයස බ්‍රහ්මායු කියලා බ්‍රාහ්මණයෙක් ඉන්නවා. ත්‍රිවිද්‍යාධාරී නම් ගොඩාක් තියෙන යාට විශේෂණ. ත්‍රිවේද කටපාඩම් කරපු ත්‍රිවේදධාරී ඊගාවට යාගේ විශේෂතා ගොඩක් කියනවා. මෙහෙම ඒ බ්‍රහ්ම සමාජයේ හිටව බ්‍රාහ්මණ සමාජයේ සුවිශේෂී කෙනෙක්. ඉතින් එයා අහලා තියෙනවා. ඉක්මනින් මේ කතාව කෙටි කරලා කියාගෙන යන්නම්. සිද්ධාර්ථ ගෞතම නමින් ශාක්‍ය වංශයේ හිටපු සක්විති රජෙකු වෙන්න සුදුසු කෙනෙක් ශ්‍රමණයෙක් විදිහට ඉන්නවා. යාට දෙතිස් මහා පිරිනිවි ලක්ෂණ තිබෙනවා. 32ක් පුරුෂ ලක්ෂණ. එයා එහෙම කෙනෙක්ලු යශෝ ഘോഷාව. හරි කීර්තියක් තියෙනවා. දැන් මේ අවුරුදු 120යිනේ. බුදුරජාණන් වහන්සේ අවුරුදු කීයෙන්ද? 35න්නේ නේද? බුද්ධත්වයටපත් වෙන්නේ. තරුණයිනේ. ඉතින් වැඩ හිටියෙක් ඉඳන් මම එතෙන්ට යන්නේක ඉස්සෙල්ලාම හරි නෑ. මොකද්ද? පොඩ්ඩක් ගිහිල්ලා බලලා එනවා. ඇත්ත
ඇත්තටම එයාට ඔය තියෙන ලක්ෂණ තියනවද? ඇත්තම එයා ගැන එහෙම යශෝඝෝෂාව ඇත්තද කියලා උත්තර කියලා මානවකෙක් යන පොඩක් චෙක් කරන්න අර නේද? පොඩ චෙක් කරන්න යවනවා. හැබැයි යම් කෙනෙකුට බුදුරජාණන් වහන්සේගේ බාහිර රූපකාය ඇවතුම පැවතුම බලා ගන්න ඕන නම් ඒ සූත්‍රය හරි ලස්සනයි. මේ උත්තර මානවකයා ගිහිල්ලා වැඳලා තොරතුරු කතා කරලා පසෙක ඉඳගෙන පිරිනිවි ලකුණු 32ම හොයනවා. දෙකක් කර 30ක් හොයා ගන්නවා. ගිල්ලා කියන්නත් එපයි 32ම දැක්කා කියලා. නේද? දෙකක් හැර 30ක් හොයා ගන්නවා. දැන් මෙයා කල්පනා කර කර ඉන්නවා ඉතුරු දෙක දකින්නේ කොහොමද කියලා. බුදුරජාණන් වහන්සේ irdi බලෙන් ඒ කොටස් දෙකක් පෙන්නනවා. දැන් එයාට හරි. පුරුෂ ලක්ෂණ 32 හරි. ඒකේ කතාවේ හරි ලස්සනට කියනවා. මේ අර දිව ගැන කියනකොට මුහුණ වහන්න පුළුවන් කියලා. උන්වහන්සේ දිව මේ දික් කරලා පෙන්නවා කියලා. නැත්නම් ඔය සීකියා කියලා තියෙනවා ප්‍රාතිමෝක්ෂය අපිට 75ක්. ඒකේ හරි ලස්සනට මේ විනය ශික්ෂාපද ගැන අවතුම් පැවතුම් ගැන කතා කරනවා. සිවුරු අඳින හැටි, සාමාන්‍යයෙන් අඳින හැටි, යන්නේන හැටි, කන බොන හැටි, ධර්ම දේශනා කරන හැටි ඔක්කොම පිළිවෙලට තියෙනවා. සාදිවදික් කරන එක එහෙම ඒකේ නවත්තලා තියෙන්නේ. නමුත් අර දැන ගැනීම සඳහා බුදුරජාණන් වහන්සේ දිව අරගෙන මේ දකුණු වම් කන් දෙක ගාවටත් මෙහෙම කළා නලල තලයේ දක්වා වහලා පෙන්නවා කියලා සිද්ධි ටික කියනවා ලස්සනට. ඉතින් මෙහෙම 32ම දැක්කා. දැන් ඒක හරි. ඒකට චිට් එකක් දාගත්තා පුරුෂ ලක්ෂණ හරි. ඊගාවට උන්වහන්සේ වඩින හැටි, පාතබන හැටි, බලන හැටි, දන් වළඳන හැටි මේ ටික ඔක්කොම වෙන වෙනම මේ උත්තර මානවකයා බලා ඉන්නවා. බලා ඉඳලා ඊට පස්සේ ගිහිල්ලා ඒ ලස්සනට ඒක විස්තර කරනවා සූත්‍ර දේශනාව අපිට නිකන් අර සජීවීව බුද්ධ රූපයක් අපිට ගේනවා. ප්‍රතිමාවක් භාග්‍යතුන් වහන්සේ අපි ඉස්සරහා අර සාහිත්‍ය කලාවෙන් කියනවා නම් රූපණය කළා පෙන්නනවා. නේද? රූපණය කියලා එකක් තියෙනවනේ. නේද? ඍජු දර්ශන පරිදර්ශන කියලා එකක් සාහිත්‍ය කතා කරනවා නේද? ඍජු දර්ශන ක්ලෝස් શબ્ද සමීප රූපනේ. ඔය පස්සේ මේ මිනිස්සු හදාගත්තේ බණ පොතේ තියෙන ඒවා අපිට. නේ? සමීප රූපයක් බුදුරජාණන් වහන්සේගේ ගෙනත් දෙනවා. ගෙනත් දීලා ගිහිල්ලා කියනවා මෙහෙමයි භාග්‍යතුන් වහන්සේ මෙහෙමයි. සෑහෙන තොරතුරු එකතුවක්. හොඳ විග්‍රහයක් කරනවා මෙහෙමයි බුදුරජාණන් වහන්සේ කියලා. ඊළඟට දැන් බුදුරජාණන් වහන්සේ මියුලුවට වැඩියායි කියලා ආරංචි එනවා දැන්. දැන් බ්‍රාහ්මණයට යන්නට උමනයි. ඉතින් දැන් අවුරුදු 120න් එකපාරට අනේක හරි නෑනේ කියලා සෙල්ලා ගෝලයේ කැවලා කියනවා මෙයා මේ භාග්‍යවතුන් වහන්සේට ගිහිල්ලා වැඳලා සතුරු සාමීච කතා කරලා බ්‍රාහ්මණය හම්බ වෙන්න කැමැත්තෙන් ඉන්නවා. එන්න කියනවා. ඉතින් පැමිණෙනවා. පැමිණලා ඉවර වෙලා මොකක්ද මේ එතකොට පිරිස ඉඳ දෙනකොට නෑ ඔබ ඉන්න බුදුරජාණන් වහන්සේ ළඟම ඉඳ ගන්න ඕනේ කියලා. ඉතින් ළඟම ඉඳගෙන ඊට මෙයාටත් අර දැන් ලකුණු ටික බලන්න ඕනේ. අර කිව්ව ටික හරිද කියලා චෙක් කරගන්න. එයාත් දැන් අර විදිහට පුරුෂ ලකුණු 32 බලා ඉන්නවා. එයාටත් අර ප්‍රශ්නේ වෙනවා. භාග්‍යතුන් වහන්සේ ඉතින් පරිචිත්ත විඥාණයේ තිබෙනවානේ. ඒ අනුව බලලා දැන් ඔය තොරතුරු ටික පෙන්නලා ඊට පස්සේ කල්පනා කරනවා මම මෙලොව අභිවෘද්ධියට දේවල් ගොඩක් දන්නවා.
බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්නයක් විමසන්න ඕනේ කියලා බ්‍රාහ්මණ කියන්නේ කවුද? ඔය වගේ තොරතුරු ටිකක් කතා කරනවා. අන්න එතෙන්දී මේ ගාතාවත් පාවිච්චි කරනවා. මම ඒකයි මේ අභිඤ්ඤේයං අභිඤ්ඤාතං භාවිතබ්බංච භාවිතං පහතබ්බං පහීනම් මේ තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මණ කියන ගාතාව මාතෘකා කරගත්තේ. එතන ඕක මතක් කරනවා. ද්‍රෝණාලෝක සූත්‍රයේ තියෙනවා. ඔබ කවුද කියලා අහන්නේ නේද? යක්ෂයෙක්ද බ්‍රාහ්මණයෙක්ද දෙවියෙක්ද කියලා අහන ප්‍රශ්න ටික තියෙන්නේ. පියසටහන් දැකලා එතෙන්දී බුදුරජාණන් වහන්සේ හඳුන්වලා දෙන්නේ ඒ ක්‍රමයට. තින් අභිඤ්ඤේයං අභිඤ්ඤාතං නේද? දැනගත යුතු වූ යමක් තියේදී සියල්ල දන්න කෙනා. අභිඤ්ඤේය දැනගත යුතු යමක් තිබේදී සියල්ල දන්නවා. අර පහුගිය කාලේ චිත්‍රපටියක් ආවනේ ඒකේ සින්දුවක් තිබුණා. මගේම නොවන මගේම ආදරයක් තිබුණා කියලා. අහලා තියෙනව නේද? මගේම නොවන මගේම ආදරයක් තිබුණා. චෝපියදුම නේද? මගේම නොවන මගේම ආදරයක් තිබුණා. මොකක්ද ඔය කියන්නේ? මෙන්න මෙහෙම එකක් උත් ගලපගත්තොත් මගේම නොවන මගේම ප්‍රශ්න ගොඩක් මට තියෙනවා. මගේ නෙවෙයි. ඒ වුණාට මගේ ප්‍රශ්න ගොඩාක් තියෙනවා. නේ? අපි කොච්චර දේවල් දන්නවද? මගේම නොවන මගේම දේවල්. අර උත්තර මානවකයා ගිහිල්ලා අරන් ආව තොරතුරු ටික හොඳයි. බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද කියන එක. හැබැයි හරියටම එයා බුදුරජාණන් වහන්සේ ගැන ඇවිල්ලා කිව්වනම් මොකක්ද කියන්න ඕනේ? අරහං සම්මා සම්බුද්ධ විද්‍යාචරණ සම්පන්න සුගත ඒ ටිකක් කියනවා. ඒ ටික මෙන්න මේ ಗುಣ තියෙනවා. මෙන්න මේ ಗುಣ තමන් තුළට පමනුවාගෙන මං ඒ බුදු ගුණ ටික දැක්කා. දැන් මට භාග්‍යතුන් වහන්සේ හැමදාම මන් ළඟ ඉන්නවා. එහෙම විග්‍රහයක් කරන් කලේ නෑ. කලේ මොනවද? අර බුදුරජාණන් වහන්සේගේ බාහිර රූපකාය තමයි මවන්න උත්සාහ ගත්තේ. දැන් මං අර සින්දුවේ කෑල්ල මට මතක් වුණේ මගේම නොවන මගේම ප්‍රශ්න ගොඩාක් මට තියෙනවා නේ. උදාහරණයක් විදිහට ෆෝන් එක අතට ගන්නවා මගේම නොවන මගේම ප්‍රශ්න කොච්චර තියෙනවද? දෙන්නේ කැතුලේනේ. මගේම නොවන මගේම ප්‍රශ්න එයිද දන්නේ එළියටනේ. මගේම නොවන මගේම ප්‍රශ්න වෙනවා නේද? අර රුසියාව ගහනවලු හරියට මැද පෙරදිගත් ප්‍රශ්න. තෙල් වැඩි වෙයිද දන්නේ මගේම නොවන මගේම ප්‍රශ්න නේ. එහා ගෙදර ප්‍රශ්න ටිකල්ලු නේද? අරගොල්ලෝ වෙන් වෙන්න හදනවලු මගේම නොවන මගේම ප්‍රශ්න නේද? ඔහොම බලාගෙන යනකොට මගේම නොවන මගේම ප්‍රශ්න කොච්චරනම් අපි දන්නවද? කොච්චර ගන්නවද? අර ඉන්හා යන කතාවක් වගේ. ගහනවා උඹේ දත් 64ම එළියට විස වෙන්නද මොකද්ද? බඩට යන්නද මොකද්ද කිව්වා කියන්නේ නේද? ළඟ ඉන්න එක්කෙනා අහලා උඹ කොහොමද මුගේ 64ක් ගහන්නේ මුට්ටින් 32යි නේ කියලා. නෑ මං දන්නවා උඹත් කට දානවා කියලා උඹේ 32ත් එක්ක තමයි මං 64 කිව්වේ කියලා. නේද? ඒ කියන්නේ මොකද්ද? අරක ඇහෙනකොට මාරයා මොකද්ද කරේ? මගේම නොවන මගේම ප්‍රශ්නයක් කරගන්නවා අරක. මොකද්ද මේ මොකද්ද මේ කියන්නේ මේක මහතර බීරි කතාවක්. සරියුත් මහ රහතන් වහන්සේට දෑත බදලා ගහනවා. උන්වහන්සේ මොනවා කරනවද? සංසුන් ගමනින් වඩිනවා.
බුදුරජාණන් වහන්සේට අසාමාන්‍ය විදිහට බැනන්න ගහනවා. උන්වහන්සේ එකක්වත් ගන්නෙ නෑ. ලෝකයට අනුව. ඒක නිසා අභිඤ්ඤයයන් කියලා කියන්නේ දැනගත යුතු දේ දැනගත්ත. සියල්ල දැනගත්ත නෙවෙයි නේද? සියල්ල දැනගත්ත වෙන්න බෑ. සියල්ල දත් කියලා ඉන්නවා ලංකාවේ. ඒගොල්ලෝ බුදු වෙලා නැහැ. නේ? සියල්ල දත්ලා හරියට ඉන්නවා ලංකාවේ. හැබැයි මොන වෙලා නැද්ද? ඒගොල්ලෝ බුද්ධත්වයට ලැබපු අය නෙවෙයි. බුදුවරු කවුද? දැනගත යුතු දේ දැනගත් අය. අභිඤ්ඤේය අභිඤ්ඤාත. මොනවද දැනගත යුතු දේ? දැන් ඉතින් මොකක්ද? දැනගත යුතු දේ මොනවද කියලා හොයන්න ඕනේ. අපි සාමාන්‍ය ලෝකයට අනුව ගත්තොත් දැනගත යුතු දේ නේද? සාමාන්‍ය සදාචාරාත්මකව ඉන්න. මේ සූත්‍රයේ මුල ඉඳලා තිබෙනවා මොනවද? භාග්‍යතුන් වහන්සේගේ ඇවතුම් පැවතුම් ටික. යන්නේ නැහැටි, කන බොන හැටි, අඳින පළඳින හැටි මේවා. ඒවයි කෙනෙකු පැහැදෙන ප්‍රමාණ ආකාරය නේද? කෙනෙකුගේ ඇවතුමෙන් පැවතුමෙන් කතා බහෙන් නේද? ඉඳගෙන සිටගෙන ඉන්න පිළිවෙලින් තව කෙනෙක්ගේ ප්‍රසාදය ඇති කරනවා. දැන් මේ පුංචි ළමයින්ට අපි කියලා දෙනවා මොකද්ද? නේද? පාසල කියලා කියන්නේ සංස්කෘතික ශික්ෂණයක් ලබා දෙන. ඒගොල්ලන්ට කියලා දෙනවා මොකද්ද? ශික්ෂාපද කියලා දෙනවා. ශික්ෂාපද කියන්නේ තැනක පැහැදිලිව ඉන්න පුළුවන් ක්‍රමයේ කියලා දෙනවා. ඒක ලොකු වෙන ධර්මාර්ථයක් තියෙනවා අවසානට යනකොට. වේරමණී සික්ඛාපදං සමාදියාමනේ. එතන අර චතුරාර්ය සත්‍ය ධර්මයේ දැනගත යුතු වූ ගැඹුරුම කාරණේ තියෙනවා. ඉන් මෙහා අපි සාමාන්‍ය කතා කරන්නේ ශීලය කියලා කියන්නේ ඩිසිප්ලින් වගේනේ නේද? ඒ ටික අපි කියලා දෙනවා. නිවසේදී පැවතිය යුතු ප්‍රතිපදාව දැනගත යුතු දෙයක්. පාසලේදී වැඩිහිටියන් ඉදිරියේ නේ දරුවන් ඉදිරියේ පැවතිය යුතු වූ ප්‍රතිපදාවක් අපිට තියෙනවා. ඒ ටික තමයි ලෝකෙට අනුව දැනගත යුතු දේ. ඒ ටික කඩ කරන කෙනාට අපි දානවා මනුෂ්‍ය සීමාවෙන් පහළට. එයාව ඒ ලෙවල් එකේ තියන්නේ ඔක තිරිසනෙක් වගේ මිනිස්සෙක්. ඔක පෙරේතෙක් වගේ මිනිස්සෙක්. අය අර ලෝකෙට අනුව සම්මත දැනගත යුතු දේ දන්නේ නැති අය. ඒක නිසා අභිඤ්ඤේය කියන පදය ලෝකෙට අනුව ගත්තත් හරි වටිනා අර්ථයක් තියෙනවා. හැබැයි දැනගත යුතු වූ වැදගත්ම දෙයක් බුදුරජාණන් වහන්සේ කියලා දෙනවා. මොකක්ද? එකක් තමයි ලෞකික පැත්තෙන් අපි දැනගත යුතු වූ ලෞකික සම්මාදිට්ඨියට අදාළව ටික. අනික තමයි ලෝකෝත්තර සම්මාදිට්ඨියට අදාළව ටික. හැම එකකම ওই දෙකට ගලපන්න පුළුවන්. බුද්ධං සරණං ගච්ඡාමි කොයිකද ලෞකික වශයෙන් දැනගන්නේ, කොහොමද ලෝකෝත්තර වශයෙන් දැනගන්නේ? අසේවනාච බාලාණන් මොනවද ලෞකික සම්ප්‍රදාය තුල, මොකක්ද ලෝකෝත්තර තුල? පූජාච පූජනීයාණන් කොහොමද ලෞකික පැත්තේ, කොහොමද ලෝකෝත්තර පැත්තේ? මේ හැම එකකම බුදුරජාණන් වහන්සේ අපිට ධර්මයේ කියලා දීලා තියෙන්නේ පාරවල් 10 ගාණක් හදලා දීලා තියෙනවා එක නගරයකට එන්න. එක නගරයකට දැන් මේ පැත්තේ ඉඳලා මෙල්බර්න් යනවා නම් යන්න තියෙන්නේ ප්‍රධාන මේ ෆ්‍රීවේ එකනේ නේද? ජීලෝන් ෆ්‍රීවේ එකනේ.
ඕකටම යන්න ගියාම ට්‍රැෆික් නේ. උදේට බුදුරජාණන් වහන්සේ නිවන කියන පුරවරයට යන්න ට්‍රැෆික් නැති හයිවේ ෆ්‍රීවේ 10 ගාණක් හදලා දීලා තියෙනවා. මම පළවෙනි එක මොකද්ද? ඒක අභිඤ්ඤය කරගන්න ඕනේ. අභිඤ්ඤය කරගන්න ඕනේ. අභිඤ්ඤයං අභිඤ්ඤාතං දැනගත යුතු දේ දැනගන්න ඕනේ. කොහොමද එහෙම දැනගත යුතු දේ කියලා කියන්නේ? පිට සූත්‍ර දේශනාවලින් ඒක පෝෂණය කරගන්න ඕනි, අරගන්න ඕනි. ලෝකෙට අනුව දැනගන්න මොකද්ද? සරලව කියනවා මොකද්ද? 6-4 දන්නේ නැති පොඩි එකෙක් කියනවා. 6-4 කියලා කියන්නේ ආ දිව්‍ය ලෝක 6යි 4 අපායයි. එහෙනම් මෙතන මනුස්ස ලෝකේ සෙන්ටර් එකක් විදිහට මැද තැන. දිව්‍ය ලෝක 6 අපි නිකන් උපකල්පනය කරමු උඩ කියලා. 4 අපාය යට. එහෙනම් මේ පැත්තට යන පාරකුයි මේ පැත්තට යන පාරකුයි තියෙනවා. මේ පැත්තට යන පාර මොනවා වෙන්න පුළුවන් වෙන්න ඕන දේ නා? පුඤ්ඤාභි සංස්කාර වෙන්න ඕනේ. පින් කරලා කොහොමද දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක ආදී වූ ඒ තියෙන ගමනේ යන්නේ? තව වෙනම පැහැදිලි කරගත යුත්තක් තියෙනවා. 4 6 කල්ලි කියලා රාමදුරුවොත් කියන්නේ කවුද? අලුත් ඔය සින්දුවකක් තියෙන්නේ නේද? කද්ද මහ පොළොවේ මොකද ඉහළට නගින්න එකම දුමාරයයි කියලා. ඒක කියන්නේ 6 කල්ලි කියලා ඕකනේ. 6 දිව්‍ය ලෝක 4 ඔය කල්ලි දෙකක් ඉන්නවා. ඒ කියන්නේ පැහැදිලිවම 4 කල්ලිය මිත්‍යා දෘෂ්ටික පැත්ත. 6 කියන අදහස් කරන්නේ ලෞකික සම්මාදිට්ඨියත් එක්ක ඒ පුඤ්ඤාභි සංස්කාර වඩන පැත්ත. එහෙමත් නැත්නම් දරුවන්ට කියලා දිය යුතු පාරවල් දෙකක් බුදුරජාණන් වහන්සේ සිංහාලෝවා සූත්‍රයේදී කියනවා. පිය දෙමව්පියන්ගෙන් ඉෂ්ට විය යුතු යුතුකම් 5. පහේ පළවෙනි එක තියෙනවා පාපා නිවාරෙන්ති, දෙවෙනි එක තියෙනවා කල්යාණේ නිවේසෙන්ති. පාපයෙන් වළක්වන්න කියන්නේ අකුසල දොර වහන්න. 4ට පැත්තට යන තියෙන දොර වහන්න. කල්යාණේ නිවේසෙන්ති කියන්නේ මොකද්ද? කුසලයේ පැත්තේ තියෙන දොරටු අරින්නේ කුසල් මඟ තමයි. දෙව්ලොව බඹලොව ආදී දේවල් ගැන අපි කතා කරන්නේ. ඒකත් තව ඉතින් ධර්මානුකූලව විග්‍රහ කරගන්නකොට වෙන අපිට හරි වටිනා තැන් වෙනවා. ධම්සක් පැවතුම් සූත්‍රයේ කතා කරන්නේ ඒ ධර්ම කොටස් මෙනෙහි කරනකොට එන අපි තුල ඇති වෙන මොකද්ද ධර්මයේ වැටහීමත් එක්ක ඇතිවෙන මානසිකව ඇතිවෙනා වූ අවබෝධයත් එක්ක සිත පිහිටවන ස්ථාන තියෙනවා. දිව්‍යමය තලයක බ්‍රහ්මමය තලයක අපිට පිහිටවන්න පුළුවන්. ඒක නිසා අභිඤ්ඤය කියන මේ බණපදයේ අභිඤ්ඤාතං කියන කොටසේ හොඳින් අපි තේරුම් ගත යුත්තක් තියෙනවා. මෙන්න මේ මූලික පදනමවත් මේ දරුවන්ට අපි දාන්න ඕනේ. මොකක්ද? 6-4 කියන එකවත්. පාපා නිවාරෙන්ති කල්යාණේ නිවේසෙන්ති කියන එක. අන්න ඒ දැනුම හරි අපි හදලා තියන්න ඕනේ. ඒ දැනුම හරි. අභිඤ්ඤය අභිඤ්ඤාත. එතනින් එහාට ගියාම දැනගත යුතු තව දෙයක් තියෙනවා. ලෝකය කියන එක සකස් වී තියෙන්නේ කෙසේද? ලෝකයෙන් ඈතර වන්නේ කෙසේද? ලෝකේ සකස් වෙලා තියෙන්නේ කොහොමද? ලෝකය හැදෙන්නේ කොහොමද? ලෝකයෙන් මිදෙන්නේ කොහොමද? ඔන්න ඔය ප්‍රශ්නෙටත් උත්තරේ බුදුරජාණන් වහන්සේ ඔතෙන්දිම කියලා දෙනවා. ඒක තමයි දැනගත යුතුම කාරණේ. ලෝකය හැදෙනවා කියන එකට ලොකු ධර්ම කාරණා ටිකක් විග්‍රහ කරනවා.
මං හිතන්නේ මේ ටික මෙතෙන් මේ පුංචි දරුවොත් එක්ක කතා කරන එක එච්චරම අවශ්‍ය වෙන්නේ නැහැ. ලෝකෝත්තර මඟ. ලෝකෝත්තර පැත්ත. කොහොමද ලෝකයෙන් ඈතර වෙන්නේ? තමයි දැනගත යුත්තේ අන්නේ කාරණේ. යම් කිසි දරුවෙකුට බුදු ගුණ කියලා දීලා, ධම් ගුණ කියලා දීලා, සංඝ ගුණ කියලා දීලා, කුසලයේ අකුසලයේ කියලා දීලා, අකුසලයෙන් මුදලා කුසලයේ යොදවන ඔන්න ඔය ටික දැනගත්තොත් ඒකත් ලොකු පියවරක්. අභිඤ්ඤේය අභිඤ්ඤා. බුදුරජාණන් වහන්සේ තමන් හඳුන්වන්නේ දැනගත යුතු වූ සියල්ල දැනගත්ත කෙනා. ඔක්කොම දැනගත්ත කෙනා නෙවෙයි, දැනගත යුතු සියල්ල. එතන විශේෂයෙන්ම බුදුරජාණන් වහන්සේ හඳුන්වන්නේ ලෝකේ දුක උපදින හැටි තමයි මම දැනගත්තේ. දුක කියන්නේ මොකද්ද කියන එක දැනගත්තා. අපි දුක කියන එක දැනගෙනද ඉන්නේ? දුක තේරෙනවද අපිට? අපිට තරම් දුක තේරෙන වෙන පිරිසක් නේද? ලෞතර බුදුරජාණන් වහන්සේටත් වඩා අපිටනේ දුක තේරෙන්නේ නේද? අපිට දුක කියන එක තාම අපි තේරුම් අරගෙන නෑ නේද? අපි කවුරුත් තේරුම් අරන්නේ නෑ. දුක හරියට තේරුම් ගත්තා නම් අද මේ හෝල් එකේ ඉන්නේ කවුද? සෝවාන් ආර්ය ශ්‍රාවකයෝ. අපි ඉතින් මොකක්ද? මේ මගේ කර්මය, මේ මගේ දුක කියනවා. පුදුම සීතලක් නේ තියෙන්නේ, පුදුම දුකක් විඳින්න කියනවා. නේද? දුක ඒ දුකට බැන ආයෙ මොකද කරන්නේ? රස්නේ කාලේට ආයෙ දුම ගින්දරන්නේ කියලා ඒකට බයිනවා අපි. නේ? පුදුම දුෂ්කර පලාතක් නේ අප්පා මේ ජීවත් වෙන්නේ කියලා අනේ පහසුකම් මොකුත් නැහැනේ කියලා ඒ පැත්තට බයිනවා. එත හිටන් නගරයක ගේ හදා ගන්නවා. එත හිටන් කියන මේක මහ පුදුම කොන්ක්‍රීට් වනාන්තර යන්න කියලා අර කූඩාරමක් අරගෙන ගිහිල්ලා අර කැලිය ගිහිල්ලා දවස් දෙක තුනක් ඉනවා. මාර සතුටුයිනේ අප්පා ඒ කියනවා. ඒකේ ඉන්න බැරුව නගරෙට එනවා. නේද? එතකොට අපි මේ දුක කියලා කියන්නේ මහ පුදුම වෙලෙහිකට. බුදුරජාණන් වහන්සේ දුක හඳුනාගත්තේ එහෙම නෙමෙයි, හරි ලස්සනට ඒක කියලා දුන්නා. දුක ඇති වෙන්නේ මොකක්ද? අන්න ඒක තමයි දැනගත යුතු කාරණේ. ඒක නිසා මතක තියාගන්න, එතෙන්ට අපි කතා කරනවා වෙනුවට මූලික වශයෙන් මේ පාසලක් හින්දා සංස්කෘතික සදාචාරමය ලෞකික සම්මාදිට්ඨියට අදාළ පින් පැත්තට අදාළ මූලික දැනගත යුතු ප්‍රතිපදාවන් ටික දැනගත්තා නම් එතන උනත් හරිම ලස්සනයි. අකුසලය දැනගෙන කුසලය දැනගෙන අකුසල මූලය දැනගෙන කුසල මූලය දැනගෙන අකුසලින් මිදලා කුසලයේ දෙනවා. ඒ අනුව කල්පනා කරන මිනිස්සු ටිකක් ඉන්නවා. නෙක්ඛම්ම ඕන දෙයක් අනික් අය වෙනුවෙන් අතාරිනවා ඒගොල්ලෝ. මොනවද? කාලයද, ශ්‍රමයද, ධනයද, දැනුමද, ඕන දෙයක් අතාරිනවා. අනිකගේ සතුටම වෙනුවෙන් අතාරින්න ඉන්න අය. වෛරයේ සේයාවක්වත් නැහැ, මෛත්‍රියමයි තියෙන්නේ. බලන එක්කෙනාගේ ඇස් දෙකේ අම්මගේ ඇස් දෙකේ තියෙන කරුණාව දයාව, තාත්තගේ ඇස් දෙකේ තියෙන කරුණාව දයාව. ඊගාවට අවිහිංසා, අර මුල් කාරණේ බේස් වෙලා දැනගත යුතු ඌ දැනගත් කියන ලෞකික සම්මාදිට්ඨියේ පළවෙනි පියවරට ආපු එක්කෙනා කල්පනා කරන ටික මොකක්ද? නෙක්ඛම්ම, අව්‍යාපාද, අවිහිංසා. අවිහිංසාව. මේ ධර්ම තුන ලෝකෙ සියලු දෙනාම එක දවසක වඩනවා නම්,
ලෝකේ කුරා කුහුඹියෙකුටවත් විපතක් වෙන්නේ නැහැ. කුරා කුහුඹියෙකුට රවල බලන්නේවත් නැහැ, ලුද්දෝ ඒ ස්වභාවයවත් නැහැ. රවන්නේවත් නැහැ මිනිස්සුන්ට. කීරෝදකී භූතා අඤ්ඤමඤ්ඤම් පිය චක්කුහි සම්පස්සනා විහෙරත. කිරි වතුරයි වගේ එකිනෙකා විශේෂෙහි ප්‍රිය ඇසින්ම බලන සුන්දර ලක්ෂණ තියෙනවා. එනල් ලෝකේ කවුරුත් අර ජනවහරේ තියෙන හක්කේ ගල් තියාගෙන ඉන්නවා කියලා අහලා තියෙනව නේද එහෙම එකක්? කවුද ඔය හක්කේ ගලක් තියාගෙන හිටියේ? ඇත කාගේ ඇතද? දුටුගැමුණු මහරජතුමාගේ ඇතානේ නේද? කද ශක්තියද කොහෙද පෙන්වන්න කිව්වහම අඬුල ඇතාකද දල දෙහෙන් අල්ලලා බිම යන්නද මොකද්ද කියනවනේ. ඒ වෙලාවේ ඇති වෙච්ච කේන්දරේ හිටපන්කෝ ඔබට කොයි වෙලාවෙ හරි දෙන්නම් කියලා ගලක් තියාගත්තලු හක්කේ. විජිතපුර බලකොටුව බින්දින වෙලාවෙද කොහෙද අර තාප්පෙද කොහෙද පෙල්ලගෙන එනකොට ගෝටයිම්බර යෝධයාද කොහෙද ඉස්සරහට පැනලා තාප්පෙ වැටෙන එකට උර දුන්නාමලු ඒ වෙලාවෙලු හක්කේ ගල බිමට දැම්මේ. අපි ඔක්කොම හක්කේ ගල් තියාගෙන ඉන්න අය ඔය පොකට් එක අරලා බලන්නකො නේද? ඇයි දැන නොගත යුතු වූ බොඩාක් දේවල් මොකද කරගෙන ඉන්නේ? අර කැතිලි දාගෙන ඉන්නවා. 1 2 3යි කියලා සංඛ්‍යා දීලා ආයාද යාගේ ෆයිල් එක ඕපන් කරපුවාම බුදු අම්මේ ඒකේ තියනවා මෙහෙමයි මොකද්ද? ඒක නිකන් ජාතික ලේඛන ආරක්ෂක දෙපාර්තමේන්තුවට එහා අපේ ඔළුව. ඒක නිසා නොදැනගත යුතු වූ මොකවත් තියාගන්න එපා, ඩිලීට් කරන්න උත්සාහ ගන්න. දැනගත යුතු වූ ටික මොකද්ද? අර මූලික පුඤ්ඤාභි සංස්කාර පින් පැත්තේ. ඒ ටික මේ පුංචි දරුවන්ට කියලා දෙන්න. පාණාතිපාතේ කියලා දුන්නත් ඇති. හරියට. ඒක ඇතුලේ අපිට උගන්වනවා රවල බලන්නේවත් නැතුව ඉන්න මිනිස්සෙක් දිහා. ලෝකය දිහා. දරුවට දෙන්න අම්මගේ තාත්තගේ ඇස් දෙක. නේද? මාතා යතානියම් පුත්තං ආයුසායික පුත්ත මනුරක්කේ. පාණාතිපාතේ කියලා දුන්නොත් ඔබ ඔබේ දරුවට ඔබේ ඇස් දෙක දෙනවා කරුණාවෙන් දයාවෙන් බලන්න. ඒක බේස් වෙන්නේ සම්මා දිට්ඨියට අදාළව. අභිඤ්ඤේය කියන එකේ ලෞකික පාරේ තියෙන තැන්. ඊගාවට ඒක බේස් වෙනකොට දරුවට මොකක්ද? ඔබට මොකක්ද? අර අතහැරීමේ කල්පනාව, මෛත්‍රී කල්පනාව, අවිහිංසා කල්පනාව පදනම් වෙලා ළමයා හොඳ වචන කතා කරයි. ඇත්ත කතා කරයි. බොරු කියන්නේ බිඳවන වචන කතා නොකරයි. මිතුරු කරන වචන කතා කරයි. ලෝකෙම බිඳෙන්න තමයි කතා කරන්නේ. අලුත් પરම්පරාවක් හැදෙයි මොකක්ද? මිතුරු වෙන. දැන් ඉන්නේ ඉස්සෙල්ලත් පැය භාගයක් විතර කතා කර හිටියේ. මම ඉතින් වැඩිපුර සම්බන්ධ ටීචර්ලා ට්‍රේනින් කරන තැන කායතෙන්ද එතන ඇති වෙලා තියෙන ප්‍රශ්න. විද්‍යාපීඨ දරුවෙක් මිය ගිහිල්ලා නේද? වයිඹ විද්‍යාපීඨේ සියදු විනාශාගෙන ඒකට අදාළව පීඨ පද්ධතියටම දැවැන්ත විවේචනයක් කරනවානේ. ඉතින් එහි අර උපපීඨාධිපතිනියක් කතා කළා මෙහෙම ප්‍රශ්න ටිකක් අපේ ගෙත් හාමුදුරුවනේ හරි ප්‍රශ්නේ කියලා. ඉතින් මේ අපි
ලොකු කාර්යයක් තියෙනවා මේ ඊළඟ පරම්පරාව වෙනුවෙන්. ඒක නිසා බිඳවන වචන නෙමෙයි මිතුරු වචන කතා කරයි. නොවැදගත් දේ වෙනුවට වැදගත් දේ කතා කරයි. අනුන් පෙළෙන වචන නෙමෙයි අනුන් සනසන වචන දරුවෝ කතා කරයි. ඒකේ ඉන්නේ අභිඤ්ඤයං අභිඤ්ඤාතං දැනගත යුතු ටික දැන ගැනීම. අර මුල් කාරණය බේස් කරගෙන. ඊළඟට භාවිතබ්බංච භාවිතං. ඒක දිගටම සම්මා මාර්ගෙම එහාට කතා කරගෙන යනවා. අර ටික භාවිත කරන්න. භාවිත කළ යුතු, වැඩි යුතු, පුරුදු පුහුණු කළ යුතු පිළිවෙත. ඇත්තටම බුදුරජාණන් වහන්සේ පික හඳුන්වන්නේ බුදුරජාණන් වහන්සේගේ ලෙවල් එකේ ඉඳලා, බුද්ධ කියන ගුණේ ඉඳලා, අරහන්ත කියන බුදු ගුණේ ඉඳලා, ඒතන උඩ ඉඳලා බලනකොට හැබැයි අපි මේක මොනවද කරගෙන තියෙන්නේ? අපේ සීමාවට ගෙන හැල්ලත් අපි ටිකක් මේ කතා කරන්නේ. වැඩි යුතු ඌ දේවල්. වැඩි යුතු, පුරුදු පුහුණු කළ යුතු. අර ලෞකික සම්මාදිට්ඨියට අදාළ අකුසලයේ දැනගෙන අකුසල මූලයේ දැනගෙන කුසලයේ දැනගෙන කුසල මූලයේ දැනගෙන අකුසලෙන් මිදලා කුසලයට අදාළව පුරුදු පුහුණු කළ යුතු භාවිත කළ යුතුද සම්මා කම්මන්ත නේද? පාණාතිපාතයෙන් වැළකෙනවා, අදත්තා දාණයෙන් වැළකෙනවා, කාම මිත්‍යාචාරයෙන් වැළකෙනවා. ඔය තුنين වැළකෙන සමාජයක්. පන්සිල් ඇති කියන්නේ අපි ඒකයි. ලෝකයක් සුවපත් වෙන්න පන්සිල් ඕනේ එක ශික්ෂාපදයක් ඇති. එක ශික්ෂාපදයක් සුවපත් වෙන්න. භාවිතබ්බංච භාවිත කළ යුතු දේ. ඒක බුදුරජාන් වහන්සේ ධර්මයේ ගැන කියනකොට කියනවානේ ලෝයඩ සංඝරා කතුවරයා තම නැන පමණින් දැනගත යුතු කියලා නේද? සෙත් සිරි දෙන මහ ගුණ මුහුදානං සත්හටවන බව දුකට වේදානං තිත් ගන දුර දුරලන ගිනිදානං සිත් සතසින් නම දිමු මුනිදානං එම පමණින් පැවසූ මුනි දැනතතු මෙම හැම දෙන බලවයි දැක්විය යුතු තම නැන පමණින් දැනගත යුතු. ඒක නිසා දැනගත යුතු කාරණා කියන එකේ තියෙනවා තම නැන පමණ. තමන්ගේ ඥාන ප්‍රමාණයට අනුව අභිඤ්ඤය කියන බුදු ගුණය මොනවා මේ ඒ ස්වභාවය ඒ ධර්ම කාරණය විග්‍රහ කළ ගත යුතුයි. යම් කිසි කෙනෙකුට ඕනනම් මේ සියලුම සසර බැමි සිඳලා බිඳලා උතුම් වූ නිවන් සුවය මේ මොහොතේ සාක්ෂාත් කරගන්න ඊට අදාළ දැනගත යුතු වූ ධර්මය මේ ධර්ම කාරණිය තුළ ඇතුළත් කරනවා. යම් කිසි කෙනෙකු ඉදං දුක්ඛං කියන මෙන්න මේ කාරණය මේ දුකය කියන ප්‍රශ්නෙට උත්තරේ හොයන්න ඕනි කියලා ධර්මය මාවත අරගෙන විග්‍රහ කරගන්න ගියොත් එයා ඒ ප්‍රශ්නෙටත් උත්තරේ හොයනවා. භාවිතබ්බංච භාවිතං පුරුදු කළ යුතු දේ පුරුදු කරන්න ඕන. පහතබ්බම් පහීනං මේ පහතබ්බම් කියන්නේ ප්‍රහීන කළ යුතු දේ ප්‍රහීන කරන්න. අතෑරිය යුතු දේ අතෑරින්න ඕන. මුලිනු පුටා දැමිය යුතු දේ මුලිනු පුටා දාන්න ඕනි. නේද? සරලව ගත්තොත් අපි පුරුදු වුණොත් ඔය හක්කේ තියෙන ගල් ටික අයින් කරලා දාගන්න ඒකම ඇති. නේද? ඔච්චරනම් අපි ගැට ගැහිලා තියෙනවද? අන්තෝ ජටා බහි ජටා නේද? ඇතුළෙත් ගැට පිටතත් ගැට. මොන හරි සිද්ධියක් වුණා අපි ඒක කොහෙද? ගැට ගහනවා සෑහෙන්නේ හා ඉඳලා මෙහෙමයි අපි දෙගොල්ලම සමහර ලාට ඔයගොල්ලන් ගැට වලට වඩා අපේ ගැට සරයි.
මිනිස්සු කියන්නේ සංඝ ගැට කියලා. ගැට ගන්නවා. නේ? ඒක නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන ප්‍රහීන කරන්න කියනකොට අර අතීත පැත්තට තියෙන ටිකත් කපලා දාන්න, අනාගත පැත්තට තියෙන ටිකත් කපලා දාන්න. ඔය දෙකෙන්ම කරන්නේ මොකද්ද? ගැට ගන්න එක. ගැට ගන්න එක. අතීත අනාගත දෙපැත්තටම ගැට තියෙන ගැට ලිහලා මේ මොහොතේ එළඹෙන කාරණය සම්බන්ධව හොඳ සිහියෙන් හිටියොත් ධර්මයට අනුව නම් යෝනිසෝ මනසිකාරයෙන් හිටියොත් නැත්තම් එනේන බෝලෙට බැට් කරොත් ගොඩක් හරි. මුලින් ප්ලෑන් කරගෙන හිටියොත් ගහනවා සෙන්චරි මේතරේ කියලා අන්න ගැට ගහලා ඉන්නේ කියලා. තත්ත විපස්සති. ඒ තැනට උත්තර බලන්න ඕනි. එහෙම බලනකොට තමයි මොකක්ද මේ ප්‍රශ්නෙට උත්තරේ හම්බෙන්නේ. ඒක නිසා මේ ගාථාව ගොඩාක් බොහොම ලස්සන ගාථාවක්. ඊට පස්සේ මේ බමුණා ආර්ය මාර්ගයට ප්‍රවේශ වෙන හැටි මේ දිගට තිබෙනවා මේ සූත්‍ර දේශනාවේ. මම බොහොම මේ කෙටියෙන් සාකච්ඡා කළේ. තව ගොඩක් වැඩ තියෙනවා. දැන් පැයක විතර කාලය ඉක්මනලා ගිහිල්ලා තියෙනවා නේද? ඒක නිසා දිගට බණ කියන්න අවශ්‍ය කරන්නේ. ඔබ සියලු දෙනා ලස්සනට සංවිධානය කරලා මේ කටයුතු සිද්ධ කරනවා. ඒක හැම අවුරුද්දේ මේ දේවල් කරනවා. විහාරස්ථානයේ විදියට අපි ඊටාම සතුටු වෙනවා. මේ දරුවෝ සුවපත් කරගන්නට ඔබේ තිබෙන කැමැත්තට, ඔබේ තියෙන කැපවීමට, ඔබේ තියෙන උත්සාහයට, ඒ වෙනුවෙන් ඔබ දක්වන මේ වෙහෙස මහන්සියට කවුරුත් මේකෙන් සතුටක් විඳිනවා. කවුරුත් මේකෙන් නේද සැනසුමක් ලබනවා. ඒක අගය කරනවා විශේෂයෙන්ම. ඉතින් මේකත් එක්ක විහාරස්ථානයේ විදිහට සියල්ල අගය කරමින් අපි මේ වෙලාවේ විශේෂයෙන්ම කතා කරනවාද පොසොන් එක වෙනුවෙන්, වෙසක් එක වෙනුවෙන් භක්ති ගීත ගායනා කරලා නේද මේ කවුරුත් බුද්ධාලම්බන ප්‍රීතියක, ධම්මාලම්බන ප්‍රීතියක නේද අවශ්‍ය කරන කාරණේ මං හිතන්නේ සමහර වෙලාවට එක බණ පදයක් ගත්තා, කවි පදයක් ගත්තත් මහා ලොකු බණක් කියනවා. මං හිතන්නේ මං එදත් මගේ මතක හැටියට මතක් කළාද කොහෙද බෝධියෙන් වට බෝපතක්සේ සිනිදු වැළුමලුවේ නේද නලින් මහත්තයා? ඔව් හරියට ගත්තහම මොකක්ද? මූලපරියාය සූත්‍රය වගේ ඔක. ඒක වගේ. මූලපරියාය සූත්‍රය වගේ. ඒක නිසා ගොඩක් ගීතවල සිල් ගද්දිනි දුන්සේම කියනකොට සිල් ගත්ත ඉර වගේ කියලා බුදුරජාන් වහන්සේට සමාන කරනකොට නේද? ඒව ඇතුලේ මේ අපිට නිවි පහන් විය උදෑසනක්සේ නිවි පහන් විය නිවි කියන එක ධර්මයේ කොහෙද තියෙන්නේ කියලා හොයන්න ඕන. නිවි කියන එක ඇවිලෙන හැටි කියලා දෙනවා වම්මික සූත්‍රයේ. මෙහෙම හිටියට අපි සමාන කරලා තියෙන්නේ කාටද? හුඹස් වලට. නේ? මොන හුඹස්ද? දවල්ට ගිනි ගන්න, රැට දුම් දාන. නිවිලා නැහැ. යම් කෙනෙක් නිවෙනවා නම් නිවෙන්නේ මොකක්ද? චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධයෙන්මයි. ඒ නිවීමෙන් පහන් වෙන්නේ ආයේ කවදාවත් නිවි පහන් වෙන්න නෙවෙයි. නිසා රඹුක්කන හාමුදුරුවෝ, පල්ලියගම හාමුදුරුවෝ ඒ ලිව්ව ගීපද ඇතුලේ ඔතන ඉඳලා කෙනෙකුට මානසිකාර කරන්න පුළුවන් නම් ධර්මයට අදාළව සමහර කෙනෙක් ඔතන ඉඳලම සෝවාන් වෙයි. එහෙම ශක්තියක් තියෙනවා මේ සංකල්පනා තුළ. ඉතින් ඒක නිසා ඒව සජ්ජායනා කරන්නේ දිගට ඒ පිළිබඳව සාකච්ඡා කරන්න යන්නේ නැහැ. ඉතින් දැන් කල්පනා කරන්න අද දවසේ ඔබ සියලු දෙනාම එකතු වුණා.
බොහොම වටිනා කටයුත්තකට බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මේ එකතු වෙන්නේ, ධර්මයේ වෙනුවෙන් මේ එකතු වෙන්නේ, සංඝ රත්නයේ වෙනුවෙන් මේ එකතු වෙන්නේ. ඔය තුන් ත්‍රිවිධ රත්නයේ වෙනුවෙන් එකතු වුණාට ඇත්තටම ගත්තොත් බුදුරජාණන් වහන්සේ වෙනුවෙනුත් නෙමෙයි, ධර්මයේ වෙනුවෙනුත් නෙමෙයි, සංඝ රත්නයේ වෙනුවෙනුත් නෙමෙයි, කා වෙනුවෙන්ද? තමන්ගේ උතුම් විමුක්ති සුවය සදා ගැනීම සඳහා කරන කටයුතු නේ. දැන් පන්සලේ වෙසක් එක කියන්නකො නේද, කොච්චර මහන්සි වෙනවද මේ පිරිස කූඩු හදන්න නේ. සමින්දු මහත්තයා, සුසිල් මහත්තයා නේද, අපේ බණාර මහත්තයා මේ විලාවෙත් කැටයන් කපන්නේ අනික ඔක්කොමත් එක්ක තින්නේ. ඒ සියලු දෙනා ජනක මහත්තයලා මතර පැත්තේ ඉන්නවරු නේ. අන්තිම සතියෙම විතර නිදි නෑ. හැබැයි එතෙන්ට මනස යමෙකුට ගේන්න මනුස්ස ස්වභාවයේ යම් දිව්‍යමය තලයකට ඔසවලා තියන්න. එහෙම නැති කට්ටියට ඒ වැඩේ කරන්න බෑ. ඉතින් ඒකට නෝනලා මහත්තුරුන්ටත් පින් දෙන්නට ඕනේ නේද? උඩට නගින්න හදනකොට ඉනිමගක් බඳිනවනේ නේද? නැත්තම් පහලට ඇදලා ආයෙත් මුල්ලේ තියන්නත් පුළුවන්. නෑ, මොකක්ද මේ? තව කෙනෙකුට දැකලා බුද්ධාලම්බන ප්‍රීතියක් ඇති කරගෙන මේ වගේම සමහර වෙලාවට ලොකු දුක්ඛදායි තනකින් මුදන්නට දෙන අත්වලක් වෙන්න පුළුවන්. ඒක නිසා ඔබ ගොඩක් කැප වෙනවා. ඒ වෙනුවෙන් නැවත පුණ්‍යානුමෝදනා කරමින් මේ වෙලාවේ විශේෂයෙන්ම අද දවසේදී භාග්‍යවතුන් වහන්සේ අපිට දේශනා කළ තිබෙන මූලික සදාචාර පිළිවෙත් වගේම ඉන්හාට ගිහිල්ලා උතුම් නිවන් සුව සාක්ෂාත් කර ගැනීමට මේ උතුම් ධර්ම දේශනාව හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේමයි සංවිධානය කරන අපේ වෙරබි සංස්කෘතික පදනමේ සභාපති අපේ හරේන්ද්‍ර මහත්තයලා, ඊගාවට අනික් සියලු දෙනාම නේද හරේන්ද්‍ර මහත්තයා ප්‍රධාන පිරිත ගුවන් හරිනේ නේද? නේද? ලලිත් මහත්තයලා, ආනන්ද මහත්තයලා, මේ කවුරුත් ලාල් මහත්තයලා නේද? මේ සියලු දෙනාම එකතු වෙලා වටිනා කටයුත්තක් කරන්නේ. ඔබ සියලු දෙනාගේම සහයෝගය සහිතව. ඉතින් ඔබ සියලු දෙනාටම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. මේ දරුවන් සියලු දෙනාටත් අපි සියලු දෙනාටත් උතුම් යහපත් සදාචාරාත්මක සුන්දර ගමන් මගක සහිතව උතුම් නිවන් සුව සාක්ෂාත් කර ගැනීමට මේ සියලු පින් හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබුවා වූ සියලුම කුසල් මිය පරලොව කිය ඥාතීන් ඇතුළු අප සෑම දෙනාටම එකම සද්ධර්ම මණ්ඩපයකදී ලැබේවා. සිද්ධ වේවා. සිතා චිත්ත ප්‍රීතියෙන් යුක්තව සාදර සිතින් පින් අනුමෝදන් විය යුතුය. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිච්ඡතු. හොඳයි, සෑම දිනකටම තෙරුවන් සරණයි.